උකුලන්නේ ඇස් මේ පාදඩ කොල්ලන්ට සෙල්ලමේ තාම මං පෙන්නන්න ගත්තේ නෑ රැස්. කට හින්දා නහින්න හදන උන්ව තම අල්ලලා බඳින්නේ ගස්. මගේ වචන තුඹට වස්. දෑ මේ සෙමෙන් එද්දි අරින්න ආවොතින් දාලාඩ වහන්නේ පස්. ගේමෙන් එන්න උඹ බයයි දවසේ සිහියෙන් ඉන්නේ මම පැයයි. සෙල්ලමේ ගාපු ගාපු ඒවා හයයි නිග මම මුගටියා උඹ නයයි. සුබම ඉස්සරහට තිබ්බ පයයි ටක්කෙට මීටර් කෙලවපු අයයි. සාමෙන් බෝඩර් බැලලා ඉඳපන් ඉතුරු පොළවට කුණු කයයි. එන්නේ වගේ මම කොරෝනා උඹව වෙලා ගනිත් අදි පොරොලා. යාළුවෙක් වගේ ළඟ ඉඳ ගේම දෙන උන්ගේ දිහා බලන්නේ මං ඔරොලා. ඕනේද රසවදන් කන පුරෝලා උඹව අපිට යවන්නේ හරෝලා. රංචුවෙන් වහින්න යන්නේ දැන් මල්ලියේ ලැම්බාවේ දෙවනත් වෙන්නම ගොරෝලා. පුකොලා ගිරිය සද්දට කිව්වට මට නම් තේරෙන්නේ වැද්දාගේ බන. ගන්නේ මං පන උඹව ඇදලා අරන්ඩෝ අල්ලලා පලන්නේ කන. කයුඹ තරඟෙට කොළ තන අත ගාලා බලපන් අව්වේ යුබේ අන. රැපක් කාලා සැපේ ඉන්න කොල්ලෝ කෙල්ලෝ ටික තමයි කීෆාගේ පන ටික. දැන් බඩු මං ගාව ඇහැරෙන මං තාම කරවටේ අත දාලා යාළු වටන තියරි නෑ මං ගාව. පාරනේ හැමදාම ඇහැරිලා දැම්මාම කැරකෙන දෙන රොටි පඩි තද කරගෙන ඉන්නගේ ගාව. මම ඉන්නගේ ගාව. පාරනේ හැමදාම ඇහැරිලා දැන් මාම nigga දැන් බඩු මං ගාව. අල්ලගත්තා මේක පාර මං සෙල්ලමේ ගැටේ ගැහුවා උඹ ලිහපන්. පුළුවන් නම් 8යි 10ක් ඇද්දා ගැන්න කුරු රංචුව දැක්ක ගමන් දිව්වා මාරයත් පල්ලමේ බැස්ස ගොඩක් දුර කාලයක් ඉල්ලුවේ නෑ ඩෝ දෙවියන්ගෙන් වාරයක්. ලැම්බගේ සද්දේ කිෆා වැව්වේ සෙල්ලමේ රඟපාන උන්ට දෙන්න කුසලානයක්. ඩෝ කිරල පන්න ගම බලන් ඉද්දි පෑදෙන්න ගතන්නේ ඉල්ලම කොල්ලෙක්ගේ මිස්සක් ලොල්ලෙක් ගෙන්නන් ඇව්වොත් පොල්ලෙන් ගැව්වා වගේ මගේ කැන කේලම කුඩ්ඩෙක් නේ උගෙන් වෙන්න බොට්ට වාසියක් පාවලා දෙන්න එපා තුනත් කෝටියක්. සෙල්ලම කන පිට පෙරලන්නම් හොල්ලන්නම් එපා මට වැඩි කාලයක්. යෝ සමාවක් නෑ නෑඩෝ මෙදා පාර මාත්‍රාව පොඩ්ඩක් වගේ සැරයි පරයි වගේ ඉන්නේ අපි අවුස ගන්න හිතන්න එපා යකු වගේ තමයි. ලාමක ලපයි සිප්පයි ගැටව් පැටව් හැංගෙන්න දුවන්න කිෆා ගොඩක් දඟයි. පටන් ගත්තේ නෑඩෝ රැපෙන් රෙදි ගලවන්න ගත්තම උඹ ගොඩක් අඬයි. යුද්ධෙත් ඉවරයිනේ ලංකාවේ කොරෝනා වෛරස් පැතිරෙද්දි ඉන්නේ බය වෙලා. ඈපත් නැති වෙන්න රැපක් ලිව්වා අන්න ඒක නිසා නරි ගොළු වෙලා. පොරක් නෙමෙයි මලක් ගාලා උඹ සැපේ කරක් ගැව්වේ පැය දෙකක් වෙලා. උඹ පඩි දෙකයි නැග්ගේ මම දිනු කණුව ළඟ පල්ටි ගහලා ගොඩක් වෙලා. දැන් බඩු මං ගාව ඇහැරෙන මං තාම කරවටේ අත දාලා යාළු වටන තියරි නෑ මං ගාව. පාරනේ හැමදාම ඇහැරිලා දැම්මාම කැරකෙන දෙන රොටි පඩි තද කරගෙන ඉන්නගේ ගාව. මම ඉන්නගේ ගාව. පාරනේ හැමදාම ඇහැරිලා දැන් මාම nigga දැන් බඩු මං ගාව..